අලංකාර සෙමෙන් වාදනය වන සංගීතය සමග. මේ ලෝකේ මට ලැබුණු වටිනාම වස්තුව, හැමදාමත් මගේ හෙවණැල්ල වුණ ඒ ආදරේ අම්මා. මේ නුඹ වෙනුවෙනුයි. දිවි මගට එළිය දුන් පහනයි නුඹ අම්මේ. දැසවන් මාව රකිනා මගේ දෙවියන් නුඹයි අම්මේ. ලොවම මාව තනි කරලාද මා ගියත් දවසක මට ඉතිරි වනේ එකම ආදරේ නුඹයි මගේ අම්මේ. මම හුරුලු කළේ නුඹේ ඇස්වල තිබුණු ඒ හීන දනිමි මම නුඹ විඳි ඒ දුක් ගැහැට හැම යාම බඩගිනි වෙති මට. නුඹ නොකා හිටි ඒ වාර මතක් දී පපුව රිදෙනවා අම්මේ හැමදාම මම ඇටෙද්දී මාව නැගිටුවේ නුඹේ ඒ දෑත. අඳුරු වුණු මගේ ලෝකෙට ගෙනාවේ ලොකු ආලෝක. නුඹ නැතිව කොහොම ඉන්නද මේ නපුරු ලෝකෙ? නුඹ තමයි මගේ පණ, මගේ හුස්ම, මගේ ජීවිතේ, මගේ ජීවිතේ. දිවි මගට එළිය දුන් පහනයි නුඹ අම්මේ. දැසවන් මාව රකිනා මගේ දෙවියන් නුඹයි අම්මේ. වචනයෙන් කියන්න බැහැ අම්මේ නුඹ දිව්‍ය ගුණය නුඹ මට දුන්නේ මේ ලස්සන ලෝකය අයිතිකරණය. වරදක් කරපු වෙලාවක වුවත් මට දුන්නේ අවවාදය සත්‍යයි අම්මේ. නුඹේ පාමුලයි මගේ ඒ නිවන. නුඹේ හිසේ ඉදුණු එක කෙස් ගහක වුවත් අගය දන්නේ මම විතරයි අම්මේ. ඒ නුඹේ කැපකිරීමේ බලය මතු සසරේ මගේම අම්මා වෙන්න කියා පතනවා. නුඹේ මූණේ හිනාවට මගේ මුළු ලෝකෙම දෙනවා. දෙවියන් දැකලා නෑ මම, ඒත් මම අම්මව දකිනවා. තෙරුවන් සරණයි මගේ අම්මාට.